දැන් කතා කරන්න යන්නේ අපි කම්පියුටර් දැන් ගිය සතිත් කතා කරා ආයෙත් මතක් කරලා එක සැරේ සබ්ඩේටින් කරන්න ඉස්සලා ඇඩ්‍රසින් ඕනේ නෝනේ. ඇඩ්‍රසින් අපි ඇඩ්‍රස් එක කියන එක පාඩම කතා කරන ඇඩ්‍රසින් කියන පාඩම. හරිද? දැන් අපි ඇඩ්‍රසින් පාඩම හරි අත්‍යවශ්‍ය විභාගයට අහනවා. මොකද්ද මේ ඇඩ්‍රස් එක? අපේ ගෙදර දැන් උදාහරණයට ගත්තොත් අපේ ඕනම කෙනෙක්ගේ ගෙදරක් මේ ගෙදරකට ඇඩ්‍රස් එකක් තියෙනවනේ. ඇඩ්‍රස් එක මොකටද ඕනේ වෙන්නේ? ලියුමක් ගෙදරකට එන්න අපිට ඇඩ්‍රස් එක වෙනවා. නේ උදාහරණයට මෙතින් මොකද්ද මේ third floor bank CA මොකක් හරි මේ USA ඇඩ්‍රස් එක. මේ වගේ ඇඩ්‍රස් එකක් තියෙනවනේ. හරිද? එතකොට ඇඩ්‍රස් එකක් ඕන වෙන්නේ මොකක් හරි එන්නේ. ඒ වගේ කම්පියුටරේ දැන් අපි උදාහරණයට දැන් කම්පියුටරේ මේ නෙට්වර්ක් කියන සංකල්ප ගොඩක් වෙලාට අපේ මේ ඇත්ත රියල් වර්ල්ඩ් එකේ වගේ එකක් අරගෙන තමයි මේ හදලා තින්නේ. මම මේ කෙටියෙන් කියන ගිය සතියේ හොඳටම ඇඩ්‍රස් කතා කරමින්ද. දැන් ආයෙත් මතක් කිරීම. දැන් මේ ඇඩ්‍රස් කියන එක ඕන වෙන්නේ අපිට ඇත්තටම ලියුමක් යවන්නයි ගන්නයි. ඒ වගේ කම්පියුටරේ අපේ නෙට්වර්ක් එකේදී කනෙක්ට් වෙලා අපිට data ගන්න අපි data කියන්නේ පණිවිඩය යවලා පණිවිඩය ලබා ගන්න අපිට ඇඩ්‍රස් එකක් ඕන වෙනවා. හැබැයි රියල් වර්ල්ඩ් එක යනවා කිය රියල් වර්ල්ඩ් එක දැන් අපි උදාහරණයක් විදිහට අපි කරනවා 465 කියලා 465 A කියලා එකක් තියෙනවා. A සියඹලා පිටිය කෑගල්ල. එතකොට දන්නවා මේ ඇඩ්‍රස් එකේ එද්දි කෑගල්ල. උන් ඉස්සලාම ලියුමක් කොහෙට හරි එද්දි උන් කෑගල්ලට යන්න ඕන. කෑගල්ලෙන් කොහෙද සියඹලා පිටියට යන්න ඕනේ. සියඹලා පිටිය කොහෙද? මෙන්න මේ අංකෙ. ඒ වගේ නෙට්වර්ක් එකත් අපි පාවිච්චි කරනවා මෙන්න මේම ටෙක්නික් එක. හරිද? ඊට පස්සේ දැන් කතා කරන්න අපි යන්නේ මේ ඇඩ්‍රසස් එක මේ